2023 ජුනි මස 18 වෙනිදා ටයිටනික් නෞකාවේ සුන්බුන් නැරඹීමට යමින් සිටියදී උතුරු අට්ලාන්තික් සාගරයේදී සබ්මරීන් යානය පුපුරා යෑමෙන් අවාසනාවන්ත ලෙස ජීවිතයෙන් සමුගන්නට සිදු වූ පුද්ගලයන් 5 දෙනා ගැන ඔබ නොදන්න තොරතුරු අද අපි පිප්පිගේ ලෝකයෙන් අරගෙන ආවා. ජෝර්ජ් හමිෂ් ලිවින්ස්ටන් හාඩින් එහෙමත් නැත්නම් හැමිෂ් හාඩින් යනුවෙන් ලෝකයක් හඳුනා ගන්නා මොහු බ්‍රිතාන්‍ය ව්‍යාපාරිකයෙක් විතරක් නෙවෙයි, ගුවන් නියමුවෙක්, ගවේෂකයෙක්, ත්‍රාසජනක හා අභ්‍යවකාශ සංචාරකයෙක්. ඔහු ඇක්ෂන් ගෲප්හි නිර්මාතෘවරයා සේම ජාත්‍යන්තර ගුවන් යානා තැරැව්කාර සමාගමක් වන ඇක්ෂන් ඇවියේෂන්හි සභාපතිවරයාද වනවා. ත්‍රාසජනක ගවේෂකයෙකු ලෙස දක්ෂිණ ධ්‍රවය, මරියානා අගාධය හා පෘථිවිය වටා ගමන් කිරීමේ ගිනිස් ලෝක වාර්තා තැබූ මොහු ද එක්ස්ප්ලෝරර් ක්ලබ්හි සමාජිකයෙක්ද වුණා. එමෙන්ම හාඩින් 2019 වසරේ ජූලි මස භූගෝලීය ද්‍රව දෙකෙහිම ගුවන් යානා මගින් පෘථිවිය වටා වේගවත්ම ගමනාගමනය සඳහා ලෝක වාර්තා පිහිට වූ කණ්ඩායමේ මෙහෙයුම් අධ්‍යක්ෂ සහ කාර්ය මණ්ඩල ප්‍රධානියාද වුණා. හැමිෂ් හාඩින් 1964 දී ලන්ඩනයේ හැමස්මිත්හි උපත ලැබුවෙක්. ඔහු ලන්ඩනයේ කිංස් ස්කූල්හි අධ්‍යාපනය ලැබූ අතර පසුව කේම්බ්‍රිජ් පෙම්බ්‍රොක් කොලේජ්හි අධ්‍යාපනය ලැබුවා. මොහු මරියානා අගාධයේ ගැඹුරුතම ප්‍රදේශයට කිමිදීමකදී සම්පූර්ණ සාගර ගැඹුරේ දීර්ඝතම කාලය වෙනුවෙන් තැබූ ගිනිස් වාර්තාව ඇතුළුව ගිනිස් වාර්තා 3කට හිමිකම් ගියූ අයෙක්. ස්ටොක්ටන් රෂ්‍යානු ගවේෂණය මෙහෙයවූ සමාගමේ ප්‍රධාන විධායක නිලධාරියා. මොහු වයස අවුරුදු 19 දී යුනයිටඩ් එයාර්ලයින් ජෙට් පුහුණු කිරීමේ ආයතනයේ DC-8 ශ්‍රේණිගත කිරීම ලබාගත් අතර ජෙට් ශ්‍රේණිගත නියමුවෙකු බවට පත් වූ ලාබාලතම පුද්ගලයාද වුණා. රෂ් 1984 දී ප්‍රින්ස්ටන් විශ්වවිද්‍යාලයෙන් අභ්‍යවකාශ ඉංජිනේරු විද්‍යාව පිළිබඳ උපාධියක් සහ 1989 දී බර්කලි හෑස් ස්කූල් ඔෆ් බිස්නස් වෙතින් MBA උපාධියක්ද ලබා ගත්තා. රෂ් සැන් ෆ්‍රැන්සිස්කෝහි ධනවත් පවුලක උපත ලැබූ අයෙක්. කුඩා කල සිටම ඔහු ගගනගාමියෙකු වීමට සිහින මැවූ අතර ගුවන් හා ජලජ විද්‍යාව කෙරෙහි උනන්දු වුණා. ඔහු වයස අවුරුදු 12 දී කිමිදීම ආරම්භ කළ අතර වයස අවුරුදු 18 දී වාණිජ ගුවන් නියමු බලපත්‍රයක්ද ලබා ගත්තා. පෝල්-හෙන්රි නාර්ජොලේ සුප්‍රසිද්ධ ප්‍රංශ සමුද්‍ර විශේෂඥයෙකු වන නාර්ජියොලෙට් මිස්ටර් ටයිටනික් ලෙසද ප්‍රකටයි. ඕෂන් ගේට් වෙබ් අඩවියට අනුව නාර්ජියොලෙට් ටයිටනික් විශේෂඥයෙකු ලෙස හැඳින්වෙනවා. ඔහු නෞකාවේ සුන්බුන් ස්ථානයට ගවේෂණ 37ක් මෙහෙය වූ අතර ටයිටනික්හි ශ්‍රේෂ්ඨතම ගවේෂකයා ලෙසද හැඳින්වෙනවා. නාර්ජියොලේ සුන්බුන් බේරා ගැනීමේ අයිතිය හිමි සහ නෞකාවේ වස්තු ඇතුළත් ප්‍රදර්ශන ක්‍රියාත්මක කරන ඇමරිකානු සමාගමක් වන RMS ටයිටනික්හි දියයට පර්යේෂණ අධ්‍යක්ෂකවරයාද වුණා. මිලියන 30ක පමණ ජනතාවක් එහි ප්‍රදර්ශන නැරඹීමට පැමිණ ඇති බවද සමාගම පවසනවා. ශාසඩා ඩාවුඩ් ලෝක ප්‍රකට එන්ග්‍රෝ කෝපරේෂන්හි උපසභාපතිවරයා වූ අතර හර්කියුලස් කෝපරේෂන්හි අධ්‍යක්ෂකවරයාද වුණා. දරුවන් දෙදෙනෙකුගේ පියෙකු වන ඩාවුඩ්ගේ බිරිඳ මනෝවිද්‍යාඥවරියක්. පාකිස්තානයේ ධනවත් පවුලක උපත ලැබූ ඩාවුඩ් බකින්හැම් විශ්වවිද්‍යාලයෙන් LLB උපාධිය හැදෑරූ අයෙක්. සුලේමාන් ඩාවුඩ් ශාසදා ඩාවුඩ්ගේ පුත්‍රයෙකු වන සුලේමාන් ඩාවුඩ් එම බිහිසුණු ඉරණමට මුහුණ දුන් තවත් අයෙක්. NBC ප්‍රවෘත්ති සේවයට ඔහුගේ නැන්දනිය පැවසුයේ ඇගේ බෑණනුවන් වන සුලේමාන් ටයිටනික් නෞකාවේ සුන්බුන් ගවේෂණය කිරීමට යන ගමන ගැන බියට පත් වූ බවත්
ඔහු ඒ සඳහා එතරම් කැමැත්තක් නොදක්වන බව ඥාතියෙකුට දන්වා ඇති බවත්ය. නමුත් පියවරුන්ගේ දිනය වෙනුවෙන් ටයිටනික් නෞකාවේ පුරාවෘත්තය ගැන දැඩි ඇල්මක් දැක් වූ තම පියා සතුටු කිරීමට ඔහු උනන්දු වූ නිසා අවසානයේ මෙම ගමන ගොස් ඇති බවයි සඳහන් වන්නේ. 19 හැවිරිදි විශ්වවිද්‍යාල ශිෂ්‍යයෙකු වන සුලේමාන්ගේ කාරුණික සිනහවෙන් දිරිගැන්වීමේ උණුසුම් වචනවලින් සහ ඔහුගේ බලවත් උද්‍යෝගයෙන් සෑම විටම පන්ති කාමරය පිරී ගිය බවයි තවදුරටත් සඳහන් වන්නේ. ලොවක් කම්පා කළ මෙම අවාසනාවන්ත ඉරණමට ගොදුරු ඔබ සියලු දෙනාට පිප්පිගේ ලෝකයේ සුබ ගමන් ප්‍රාර්ථනා කරනවා. ඔබට සුබ දවසක්. පිප්පිගේ ලෝකය සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.